පොඩ්ඩක් එන්න මහත්තයා. මහත්තයා කීයක් හරි දෙන්න මහත්තයා. ඈ? අනේ මහත්තයා කීයක් හරි දෙන්න. ආ කීයක් හරි නේ පොඩ්ඩක් ඉන්න බලන්න. තියෙන්න ඕනේ ඔය පටසිරි. නෑ හලෝ කීයක් හරි නෑ. උඹලා නැද්ද බං? බලමු චුට්ටක්. පටසිරි නෑ. නෑ බං මේ බැංකුවට යන්න එනවා බං. සෝරි. නෑ බං දැන් අතේ සල්ලි. සර් මං ළඟ ෆෝන් එකක් තියෙනවා. ඔන්ලයින් ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන්. ඇකවුන්ට් නම්බරේ දෙන්නද? අඩෝ ෆෝන් එකට හදලා නෑ බං. ඔන්ලයින් ට්‍රාන්ස්ෆර් කරන්න ෆෝන් එකට හදලා නෑ. නේ උඹ හදලා තියෙන්නේ? නෑ බං. නෑ නේ. සර් මං ළඟ කාඩ් මැෂින් එකක් තියෙනවා. කාඩ් එක දෙන්න මං සල්ලි ගන්න. ආ. අඩෝ ෂික් බං කාඩ් එක ගෙනල්ලන්නේ. උඹ ගෙනල්ලන්නේ නැද්ද? මම ගෙනල්ලත් නෑ ගියාන්කෝ මාර වැඩේ ගියාන්කෝ බං අපිට දෙන්න විදියක් නෑ බං කාඩ් එක ගෙනල්ලා. උන්ගේ අප්පලට කිරි හොදිය ගන්න මුන් ගාව සත පහක්වත් නැහැ. මාර හිඟා. අප්පෝ අප්පෝ හිඟන්නෝ කියවන්නේ. ඌ මා දැල්ලා නේ බං කියවන්නේ ඌ බලන් හිඟා කන විදිය. සර් උඹලා මට වඩා හිඟන්නෝ නේ බං. බලන්කෝ රුපියල් 4ක් දීලා මොනවා කරන්නද බං? මේ කතා හිඟන්න කියන කතාව බලහන්. ගිය අප්පට. අනේ මහත්තයෝ බේර ගන්න මහත්තයෝ බේර ගන්න මහත්තයෝ මාව බේර ගන්න මහත්තයෝ. A few moments later. අයියෝ මගේ සල්ලි නෑ මට මොකුත් නෑ ඔක්කොම මගේ මේ කට හින්දානේ බං..